Ananda Perera gemology teacher කියන අපේ මේ සිංහල YouTube channel එකේ 85 වෙනි පාඩම තමයි මේ පටන් ගන්න යන්නේ. මේ වෙනතෙක් subscribe කරන්න අමතක වෙලා තියෙනවා නම් subscribe එකක් දාලා like එකක් share එකක් දාලා comment එකක් දාගෙනම ඉදිරියට යන්. අපි මේ පාඩමෙන් බලන්න හදන්නේ තායිලන්තේ තියෙන රූබි වල ඇතුළත් කිරීම. මම දන්නවා ඔබ දැක නැහැ කියලා. ඔබ දැකලාම නැහැ. එතකොට මේ රූබි වල වෙනමම පාඩම් අපි natural heated inclusions ඉදිරියට කරනවා. ඒ අතරේ මේ රටවල් වශයෙන් වෙන්වෙන්ව ඒ රටවල් වල රූබි වලට ප්‍රසිද්ධ රටවල් වල රූබි හඳුනා ගන්න තමයි මේ අපි ඉගෙන ගන්න. එතකොට මේ යටතේ අපි inclusions කීපයක් ඉගෙන ගන්නවා. විශේෂ inclusions ඒවා තියෙන්නේ Thai Rubies වල. තායිලන්තේ තව වචනයක් තමයි සියම් දේශය. සියමය. බුරුමය කියන්නේ මියන්මාර්, සියමය කියන්නේ තායිලන්ත. එතකොට මේ පාඩමෙන් අපි එහෙ තියෙන ගල්වල රූබි වල inclusions ගැන තමයි ඉගෙන ගන්නේ. අපිත් එක්ක එක් වෙලා හොඳින් ඉගෙනගෙන මැණික් ව්‍යාපාරයට එකතු වී ඔබේ අනාගතය සරු කරගන්න. අපි දැන් යමු ඇතුළට. මෙතනදී අපි දැන් දකිනවා inclusion එකක් හොඳ බොහොම පැහැදිලිව මේකේ Thai රූබියක තියෙන ලාක්ෂණික බලන්න. මේකේ මේ ෂඩස්ත්‍රාකාර හැඩ තියෙන සුවකිරීමේ පිහාටු ෂඩස්ත්‍රාකාර හැඩ පැති 6ක හැඩ තියෙන සුවකිරීමේ පිහාටු මේ හැමතැනම පේනවා. හොඳින් අවබෝධ කරගන්න. පැති 6ක් තියෙන හැඩ හොයාගන්න. මේ තියෙන මේ විදිහේ ඒවා බ්ලූ සෆයර්ස් වල දැක්කේ නැහැ. මගෙන් අහලා තිබුණා කමෙන්ට් එක 80 ගිය පාර පාඩමේ මේ රූබි වල මේ inclusions වෙනයි. එතකොට සෆයර්ස් වල inclusions වෙනයිද කියලා. ඒකට මම කිව්වා ඔබ හරි කියලා. යාට මම රිප්ලයි කළා ඇති. එතකොට මේ රූබි වල මේ වගේ inclusions අපිට දැන් තමයි මේ මුණ ගැහෙන්නේ. මේ ෂඩස්ත්‍රාකාර හැඩයක් එන්න හේතුව අපි දන්නවා ඒකේ තියෙන පාසානම අංශක 60 ආනතව ලේයර් 3ක් පිහිටන බව. ඒ කියන්නේ ආර නූල් හැදෙන්නේ. අන්නේ ඒකෙම ප්‍රතිනිර්මාණයක් මත ෂඩස්ත්‍රාකාර හැඩ එක්ක සුවකිරීමේ ෂඩස්ත්‍රාකාරව සුවවීමේ පිහාටු නැත්තම් ෆෙදර්ස් අපිට පේනවා. හීලින් ෆෙදර්ස් කියන මේවා. එහෙනම් මේක රූබි කියන්නේ විශේෂයෙන්ම සෆයර් පවුලේ තියෙනවා ගල් වර්ග පාටවල් 8ක්. සුදු ඇරුණාම තව 7ක්. ඒ 7ට අයිති වෙන්නේ රතු, තැඹිලි, කහ, කොළ, නිල්, ඉන්ඩිගෝ, වයලට් කියන 7. මේවා අපි මීට කලින් ඉගෙන ගත්තා. රතු විශේෂයි. රතු කියන වර්ණය ආවොත් අපි ඒකට සෆයර් කියන වාසගම දෙන්නේ නැහැ. අනිත් හැම වර්ණයකටම උදාහරණයකට පින්ක් නම් සෆයර් කියන වාසගම දෙනවා. පින්ක් සෆයර්. ග්‍රීන් නම් ග්‍රීන් සෆයර් කියන වාසගම දෙනවා. යෙලෝ නම් යෙලෝ සෆයර් කියලා වාසගම ලැබෙනවා. white නම් white sapphire කියනවා. violet නම් violet sapphire කියනවා. blue නම් blue sapphire කියනවා. purple නම් purple sapphire කියනවා. මේ විදිහට sapphire වල තියෙන වර්ණ 8න් සුදු සමග වර්ණ 8යි. ඒ 8න් විශේෂිත රතු පාටට මේ වාසගම ලැබෙන්නේ නැහැ. ඒකට විශේෂ නමක් ලැබෙනවා රූබි කියලා. ඔන්න ඕක තමයි විශේෂ සිද්ධිය. එහෙනම් රූබි කියන්නේ විශේෂිත ගලක්, සෆයර් පවුලේ රතු පාට ගලක්. එයාටම ආවේනික වෙච්ච නමකුත් දීලා එයාගේ මිතින් විශේෂ ලාක්ෂණික දේවල් තියෙනවා. මේ තින්නේ Thai රූබියක තියෙන ලාක්ෂණික ෂඩස්ත්‍රාකාර සුවකිරීමේ පිහාටු. එහෙනම් මේක දැක්කා. දැන් අපි යනවා ඒකම තව ටිකක් විස්තර කරනවා මෙතන. මේ බලන්න මේ ෂඩස්ත්‍රාකාර කව ෆොටෝ එකටත් මම මේක දාලා ඇති. ෂඩස්ත්‍රාකාර හැඩයක් තියෙන සුවකිරීමේ රටාව වගේක් පේනවද? හීටඩ් නෙවෙයි. රත් කළම නැහැ. නැචරල් ID එක මේ තියෙන්නේ. රූබියේ නැචරල් ID එක. තායිලන්තයේ පොළවේ හැදිච්ච ලාක්ෂණික ෂඩස්ත්‍රාකාර සුවකිරීමේ පිහාටු සහිත මේ inclusions දැක්කහම අපිට හඳුන්වා දෙනවා මෙයා තායිලන්ඩ් වල ගලක් කියලා. බොහොම සුන්දරයි මේ වැඩේ. රටවල් වශයෙන් අපිට වෙන්වෙන්ව කියන්න පුළුවන් පළාත මොකක්ද? ඒ පළාතේ තියෙන පසේ සංයුතිය
ඒ පළාතේ තිබිච්ච කෙමිකල්ස් වල සංයුතිය අනුව මේවා පොඩි වෙනස්කම් තියෙනවා. මේවා ගොඩාක් වැදගත් වෙනවා ජෙමොලොජිස්ට් වලට මේකේ සම්පූර්ණ ID එක මේක නිසා අපිට යාව හොඳින් හඳුනා ගන්න පුළුවන්කම තමයි මෙතන තියෙන විශේෂත්වය. එහෙනම් මේක විශේෂිත වූ දෙවෙනි අවස්ථාව. මෙතනට ගියාම මේකෙත් පෙන්වන්නේ ඒකමයි ෂඩස්රාකාර බලන දැන් ෂඩස්රාකාර පැති 6 හොඳට පේනවා ඇති මේ මෙතන පේන පැති 6 මෙතනත් පේනවා පැති 6 මේ වදේ පැති 6 වගේ මේ මෙතනත් පැති 6 පේනවා හොඳට කලින් දෙකටම වඩා හොඳට මෙතන පැති 6 පේනවා මේ එතකොට මේවත් මේ පැති 6 එකතු වෙච්ච දේවල් මේක කිසිම නෑ තාපය නිසා අධික තාපය හෝ පීඩනය නිසා විපරීත වෙච්ච කිසිම දෙයක් නෑ මේ තියෙන්නේ ස්වභාවිකව මේ රූපිය හැදෙන මොහොතේ ඇති වූ සුව කිරීමේ පිහාටු feathers healing feathers ඒක hexagonal පැති 6යි පැති 6ේ healing feathers මේක තියෙනවා එහෙනම් මේ තියෙන හොඳින් බලා ගන්න හොඳට ස්ටඩි කරන්න හරිම ලේසියෙන්ම ලූප් එකක් හරහා විශාලනය කරලා බලනකොට මේක දැක්ක ගමන් පාට රතු තියෙන්නේ ෂඩස්රාකාර ලාක්ෂණික සුව කිරීම එහෙනම් මේක රට කියන්න පුළුවන් ඩෙෆිනිට්ලි මේක තායිලන්ඩ් වල ගලක් කියලා. පැහැදිලි ඇති කියලා මම හිතනවා. අපි දැන් යනවා මේකට ගියාම මෙතන තියෙනවා තව මොනවාද මේ බොහීමයිට් නීඩල්ස් කියන එක අපි මීට කලින් පාඩමේදී දැක්කා. මේ තියෙන්නේ ඉදිකටු වගේ මේවා බොහීමයිට් කියන කණිජය. මේ බොහීමයිට් කණිජයේ ඉදිකටු මේ රූටයිල් ඉන්ක්ලූෂන්ස් රූටයිල් මේ නීඩල්ස් නෙවෙයි බොහීමයිට් කියන නීඩල්ස් ඊට වඩා දිගයි මේගොල්ලෝ ට්වින් වෙලා ඒ කියන්නේ ඩබල් ට්වින් ද්විත්ව ඩබල් වෙලා නියුන් බොහීමයිට් නීඩල්ස් තමයි මේ ගලේ පැහැදිලිව දකින්න තියෙන්නේ. එහෙනම් මේ අනිත් ඉන්ක්ලූෂන්ස් ඔක්කොම බලන්න කිසිම තාපය නිසා විපරීත බවක් පෙන්වන කිසිවක් මෙතන නැහැ. මෙන්න මෙතන ෂඩස්රාකාර සුව කිරීම රටා පේනවද මේ දෙක? අඳුන ගන්න හොඳට බලන්න. එතකොට මෙතන ප්‍රධාන වශයෙන් පේනවා ඉදිකටු වගේ දිග ඉදිකටු වගේ જાතියක්. ඒවා බොහීමයිට් මිසක් අර රූටයිල් නීඩල්ස් නෙවෙයි. බොහීමයිට් නීඩල්ස් නියුන්නු එක ළඟ නියුන් හැටියට පිහිටන. මේ නැචරල් ID එක තායිලන්ත පොළවෙන් හැදිච්ච රූබි ගලේ. එහෙනම් මේකත් හොඳ සාක්ෂියක් අපිට නැචරල් ඔරිජින් එක තායිලන්ඩ් බව කියන්නේ. මේ තියෙන ෂඩස්රාකාර හැඩ සුව කිරීම රටා සහ බොහීමයිට්. ඊළඟට අපි යමු මේකට ගියාම මේ පින්තූරයේ දකින්නේ මොනවද කියලා හොඳට බලන්න. ත්‍රිමාන වලින් 3D වලින් පේනවා මේ ත්‍රිමාන වලින් පේනවා බොහීමයිට් ඉදිකටු එක ඒවම බොහීමයිට් ඉදිකටු මේ බලන්න ඒවයෙන්ම ඡේදනය වෙලා මේ මතක ඇති මේ විදිහට හැදෙනවා ලැඩර් ලයික් ඒ කියන්නේ ඉනිමගක් වගේ ඉන්ක්ලූෂන්ස් හැදුනා මතකනේ රූබි වල ඒ වගේ දැන් මේ බොහීමයිට් ඉදිකටුම ඒවයෙන්ම ඡේදනය වෙලා තියෙන ලක්ෂණ පේනව නේද මේ බොහීමයිට් ඉදිකටු ඒවයෙන්ම ඡේදනය වෙලා තියෙනවා හොඳට බලන්න. දැන් මෙතන ෂඩස්රාකාර සුවක්‍රීම් පේන්න පැහැදිලිව නැහැ. හැබැයි බොහීමයිට් ඉදිකටු තියෙනවා. ට්වින්ස්ලා වෙලත් ඉන්නවා. ඒවා බොහීමයිට් වලින්ම ඡේදනය වෙලා තියෙන බව අපිට පේනවා. ඉතාමත් පැහැදිලිව පේනවා. එහෙනම් මේක දිහා බැලුවම මේ හොඳට බලන්න මේ වටේම තියෙන දේවල් දිහා මෙතන කිසිම තැනක නැහැ. තාපය හෝ අධික තාපය හෝ අධික පීඩනය නිසා සිදු කිසියම්ම වෙනසක් මේවා තුල නැහැ. මේ ස්වභාවිකව මේ ගල නිර්මාණය වෙන අවස්ථාවේදී වෙච්ච සුවවීමේ රටාව තමයි මෙතන තියෙන්නේ. එතකොට බොහීමයිට් ඉදිකටු එකිනෙක ඡේදනය වෙන්න හැදිලා තිනවා 3D ලුක් එකකින්. ත්‍රිමානව පේන ලුක් එකකින්. එහෙනම් මෙතනින් අපිට කියන්න පුළුවන් මේක පොළව තායිලන්ඩ් ගල රූබි නැචරල් කියලා. මෙතනට ගියාම මෙතන තියෙන්නේ ඒකමයි 3D
ත්‍රිමානවල බොහීමයිට් ඉදිකටු සමග වූ මේ බොහීමයිට් ඉදිකටු ඔක්කොම ඒවත් එක්ක ඡේදනය වෙලා මේ බොහීමයිට් ඉදිකටු වලින්ම ඡේදනය වෙලා මේ බොහීමයිට් ඉදිකටු වලින්ම ඡේදනය වෙලා මේ බලන්න හැමතැනම ඔක්කොම තියෙන්නේ රූටයිල් නීඩල්ස් නෙමෙයි බොහීමයිට් ඉදිකටු මේ බොහීමයිට් ඉදිකටු වලින් 3D රූපයක් ලැබෙන විදිහට ත්‍රිමානව මේ බොහීමයිට් ඉදිකටුත් එක්ක ඡේදනය වෙච්ච නිවුන් දරුවන් බොහීමයිට් නිවුන් දරුවන් එහෙනම් මේකත් නැචරල් ID එකක් තායිලන්තයේ රූබි වල බොහොම පැහැදිලි දර්ශන තියෙනවා කලින් බලපු රූබි වලට වඩා වෙනස්කම් තියෙනවා අපි ඊළඟ පාඩමෙන් බලන්නේ ඇෆ්ගනිස්තානයේ තියෙන රූබි වල ඇතුළත් කිරීම 86 වෙනි පාඩම L කියන්නේ lesson 86 L86 වලින් අපි බලනවා ඇෆ්ගනිස්තානයේ රූබි වල තත්ත්වය බලමු තායිලන්තයට වඩා කොච්චරද වෙනස්කම් තියෙන්නේ කියලා අප සමග එක් වී හොඳින් ඉගෙනගෙන මැණික් ව්‍යාපාරයට එකතු වී ඔබේ අනාගතයේ සරු කරගන්න subscribe කරන්න අමතක වුණා නම් නැවතත් subscribe කරන්න කියලා මතක් කරමින් මම නිහඬ වෙන්නයි හදන්නේ ඊළඟට 86 වෙනි පාඩමේ